ආයුබෝවන් දුවේ පුතේ. හොඳයි. දැන් මම සූදානම් වෙන්නේ ඔබේ අඟුල්මල් දමනයේ පාඩමින් ඔබට ඉදිරිපත් කරන කතාවේ අවසාන වීඩියෝ ඉදිරිපත් කිරීමට. මේ වීඩියෝවෙන් මම කතාව අවසන් කරනවා. ඉන්න අතරතුර අපි විචාර ප්‍රශ්න වලට යමුමු. අපි බලමු අපි කතාව නතර කළේ අඟුලිමාල තෙරුන් වහන්සේ පිඬුසිඟා යමින් සිටින අතරතුර මූඩගම්ප මාගමක දැකලා කරුණාවෙන් කම්පිත වුණා කියන අවස්ථාවේ සිට දරුවා බිහි කිරීමට නොහැකිව දරුවා හරහට පිහිටා සිටි කාන්තාවක් දැකලා කරුණාවෙන් හදවත උණු වුණා. ඔන්න දැන් අඟුලිමාල තෙරුන් වහන්සේ පන්සලට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ හමු වීමට යන අවස්ථාව. එකල්හි අඟුලිමාල මහතෙරහු ආහාර කිස කොට ආහාරගෙන බුදුන් කරා එළඹ වැඳ එකත් පස් වැහිඳේ. ඔබ අතේ තවමත් ඔබේ සිංහල සාහිත්‍ය පෙළ පොත ඇති පැන්සල ඇති. ඒ නිසා අසීරු වචන සටහන් කරගන්න පොත හා සමගම මා කියන දෙයට සමන් දෙන්න. පොතත් සමගම ඔබේ ඇස් පොත සමග රඳවා ගන්න. එකත් පස්ව එක පැත්තකට වෙලා ඉඳගෙන බුදුන් වහන්සේට මෙහෙම කියනවා. වහන්සේ සවැත් නුවර කෙනෙසේ හර සිංගනුවේ මෝඩ ගර්භ මාගමක දිටිමි ඇය විඳුනා දුක් මට නුරුස්සී. අනේ බුදුහාමුදුරුවනේ මම සවැත් නුවර ආහාර සිඟා යන විට මෝඩ ගර්භ කාන්තාවක් දුටුවා. ඇය දුක් විඳින ආකාරය මට උහුලන්න බෑ. එසේ බැවින් තෝ ඇය කරා ගොස් බුදුහාමුදුරුවෝ කියනවා එහෙමනම් ඔබ ඇය වෙත ගිහිල්ලා මෙහෙම කියන්න. මා උපන් තැන් පටන්ගෙන දැන සතක් වූ දිවි නොගැලවී නම් මේ සසින් තිට දුගබට දුසෙත් වෙව. ඔබ ගිහින් කියන්න මා උපන්දා සිට දැනගෙන කිසිදු සත්වයෙකුගේ ජීවිතයකට හිංසා නොකළේ නම් මේ සත්‍ය බලයෙන් ඔබටයි ඔබේ ගර්භයටයි සෙතක් වෙන්න කියලා. මොකද්ද මේ කියන්නේ? මේ සත්‍ය ක්‍රියාවක් කරන්න කියලායි කියන්නේ. දැන් ඔබ වගේම මා වගේම අඟුලිමාල තෙරුන් වහන්සේත් පුදුමයටපත් වෙලා බලනවා මේ මොකද්ද බුදුහාමුදුරුවෝ කියන මේ කතාව. මේ තරම් මිනි මරපු අඟුලිමාල කොහොමද කියන්නේ උපන් දැන් සිට කිසිම සත්වයෙකුගේ ජීවිතයකට හිංසාවක් කළේ නැහැ කියලා. ඔන්න බුදුරජාණන් වහන්සේගෙන් මේ කාරණේ විමසනවා අඟුලිමාල හාමුදුරුවෝ. වහන්සේ හේමට මුසවාවේ. මා විසින් බොහෝ සත්තු දැනමරන ලදද? අනේ බුදුහාමුදුරුවනේ ඒක මට බොරුවක්. මම දැනගෙන බොහෝ සත්වයින්ව මරලා තියෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දෙන පිළිතුර බලන්න තර්කානුකූල බුද්ධිගෝචර කාරණාවක්. අඟුලිමාලය හේතා මිනිස් කලයි. හේතා ගිහි මිනිස් කලයි. ගිහි මිනිස්සු නම් සතුන් මරණවාදී කෙරෙති. දැන්තර ආර්ය නම් જાතියක් ඇති. එසේ බැවින් තෝ මා උපන් තැන් බටන්ගෙන යෑ කියන තැන් කුකුස් ඇති වී නම් ආර්ය જાතියේ උපන් තැන් පටන්ගෙන යෑ කියා නගා යැවුවා. ඔන්න බුදුරජාණන් වහන්සේ කියනවා ඔබ මේ ඝාතන සිදු කරන ලද්දේ ඔබ ගිහි කාලයේ. දැන් ඔබට නව උපතක් තිබෙනවා. දැන් ඔබ ආර්ය නම් જાතියේ මේ උතුම් බුද්ධ පුත්‍රයෙකු වෙලා මේ බුද්ධ ශාසනයේ චීවරධාරී භික්ෂුන් වහන්සේ නමක් වෙලා දැන් ඔබ නව උපතක් තිබෙනවා ඔබට. ඒ නිසා ඔබට කුකුසක් සැකයක් තිබෙනවා නම් මේ උපන් තැන් පටන්ගෙන කියන කාරණය ඔබ කියන්නේ එහෙමනම් ආර්ය જાතියෙහි උපන් තැන් පටන්ගෙන කියලා පිටත් කරලා යවනවා. දැන් ඔන්න අඟුලිමාල තෙරුන් වහන්සේ වඩිනවා මහතෙරහු මැනව වහන්සේ එයට ගොස් එම ස්ථානයට ගිහිල්ලා තමන් සස් කොට සෙත් කරන්නට ආ පරිදි කියා. තමන් වහන්සේ සත්‍ය ක්‍රියාවක් කොට සස් කියන්නේ සත්‍ය ක්‍රියාවක් කොට සෙත් පතන්නට පැමිණි බව එතන සිටින අයට කියනවා. මිනිස්සු වටා ජවනිකා බැඳ මහතෙදනට ජවනිකායෙන් පිටත පුටුවක් තිබූහු. දැන් මේ දරුවෙක් බිහි වෙන්න ඉන්න කාන්තාවක් නිසා වටේට තිර රෙද්දක් ඇදලා තිර රෙද්දෙන් පිටත තෙරුන් වහන්සේට ආසනයක් තියෙනවා. මහතෙරහු ඉහි වැඩහිඳ තෙරුන් වහන්සේ පුටුවේ වැඩහිඳිමින් ඔන්න සත්‍ය ක්‍රියා කරනවා. මා ආර්ය જાතිය උපන් තැන් පටන්ගෙන දැන සතක් වූ දිවි නොගැලවී නම් සසින් තිටදු ගබට දුසෙත් වෙව. කුමක්ද? මම ආර්ය જાතියෙහි මම මේ බුද්ධ පුත්‍රයෙකු වශයෙන් පැවිදි වූ දා සිට දැනගෙන සිතාමතා කිසිම සත්වයකට හිංසාවක් නොකළා නම් ඒ සත්‍ය බලයෙන් ඔබට සහ ඔබගේ ගර්භයට සෙතක් වෙන්න කියලා සත්‍ය ක්‍රියා කරනවා. සත්‍ය ක්‍රියා කරනවා. ඒ සස්තෙපුල් හා සමග එම සත්‍ය වචන සස්තෙපුල් කියන්නේ සත්‍ය වචන හා සමග ඔන්න බලන උපමාවක් ඩබරායෙන් ගුළුදියක් සෙයින් දරුණෙක් මින. ඩබරාය කියලා කියන්නේ කෙමිය සහිත දිය බඳුනක්. අර කේතලේ තියෙන කෙමිය වතුර වැක්කෙන නන්නේ වගේ කෙමිය සහිත දිය බඳුනකින් ජලය පිටවන ආකාරයට ඔන්න දරුවා බිහි වුණා. දිපිත් මවුනට සෙත් වී දරුවාට සහ මවට සෙත් ශාන්තියක් උදා වුණා. මහ තෙරුන් හිඳ සස් කළ තැන්හි පිලක් කළහ. මේ මහ ජනතාව තෙරුන් වහන්සේ ඉඳගෙන සත්‍ය ක්‍රියා කළ ස්ථානයේ වේදිකාවක් ඉදි කළා. පිලක් කියන්නේ වේදිකාවක්.
මූඩ ගර්භ වූ තිරිසංගතිය සත්හූදු යට එහි හොවති. දරුවන් බිහි කරන්නට නොහැකිව මේ විදියට දරුවා හරහට පිහිටන ලද තිරිසන් සතුන් පවා බල්ලෝ බලල්ලෝ ඔය ආදී ඕනම සත්වයේ එම පිළ මත හොවන්න පුළුවන්. දැන් අතීතයේදී නම් මේ විදියට දරුවෙක් බිහි කරගන්නට නොහැකිව කාන්තාවක් දරුවා හරහට පිහිටියහොත් දරුවාට සහ මවට අනිවාර්යෙන් මරණය තමයි අත් වෙන්නේ. දැන් වර්තමානයේදී නම් ඒවා ශල්‍ය කර්ම තියෙනවා නූතන වෛද්‍ය තාක්ෂණයේ. හැබැයි මෙතනදී අනිවාර්යෙන් මරණය උරුමයි. දැන් මෙහිදී මේ අඟුලිමාල තෙරුන් වහන්සේගේ සත්‍ය ක්‍රියාව ගර්භණී මාතාවන්ටම විශේෂ වූ සත්‍ය ක්‍රියාවක්. ඉතින් එහිදී ඒ තිරිසන් යෝනියෙහි උපන් සත්වයෙක් පවා ඒ පිළ මත හොවන විට එවිගසම සුවයෙන් බරමුසිත. එම විටම බොහොම සුවයෙන් මේ දරුවන් බිහි වෙනවා. යමෙක් දුර්බලද ගෙන එන්නට නොහැකිද? යමෙක් ඈතම ඉඳගෙන බොහොම දුර්වල වෙලා ඉන්නවා නම් ගෙන ඒමට නොහැකි නම් පිළ දෙවි දිය අරගෙන හිස ඔත් කල එකෙනෙහිම බරමුසි. ඒ වේදිකාව සෝදන ලද ජලය හිසේ ආලේප කළ විට බොහොම සුවයෙන් දරුවන් බිහි වෙනවා. සෙසු රෝගද සංහිඳි. සියලු රෝගත් සුව වෙනවා. මෙය කල්පයක් සිටින ප්‍රාතිහාරයක්. කල්පයක කාලයකට වළංගු ප්‍රාතිහාරයක්. කිම හෝ බුදු මහතෙරුන් ලවා වෙදකම් කරවුවා හෝ. දැන් මෙතනදී බුදුරගෝමි පඬිතුමා අහනවා මොකද මේ බුදුහාමුදුරෝ අඟුලිමාල තෙරුන් වහන්සේ ලවා මේ වෙදකමක්ද කෙරෙව්වේ? එසේ නොවේ. කිසේ නෑ වෙදකමක් නොවේ කලේ. එහෙනම් කොහොමද කලේ? මහතෙරුන් දැක මිනිස්සු බාපලති. මේ තෙරුන් වහන්සේ අඟුලිමාල තෙරුන් වහන්සේව දැකලා මිනිස්සු බය වෙලා පලා යනවා. ඔහු කෙනෙසියාව නොලදින් ක්ලාන්තව මැහැණුවම් කරන්නට නොනිස්සහ. ඔහු මේ ආහාර ලැබෙන්නේ නැතුව මේ මහානදම් පුරන්නට සුදුසු නැහැ. මෙසේ වන්නාහා දැන් අඟුල්මල් මහතෙරුන් මෙත් සෙත් පිළලදින් සස් කොට මිනිස්නට සෙත් කරදී මිනිසුන් මහතෙරුන් නොබා එළඹිය ඇති. දැන් මිනිස්සු බය වෙන්නේ නැහැ. මිනිස්සු අතර දැන් ප්‍රචාරය වෙනවා. දැන් අඟුලිමාල තෙරුන් වහන්සේ සත්‍ය ක්‍රියා කළ මිනිසුන්ට සෙත් පතනවා. දැන් ඔහු දරුණු නපුරු කෙනෙක් නෙමෙයි. උන්වහන්සේ දැන් යහපත් කෙනෙක්. මෙත් පක්ෂයේ සිටින කෙනෙක්. එකල්හි ආහාරින් ක්ලාන්ත නොවේ මහානුවම් කරන්නට නිසිවෙත්. ඒ නිසා ආහාර නැතුව ක්ලාන්ත වෙන්නේ නැහැ. කෙනෙසි ආහාර ලැබෙනවා. දැන් පිඬුසිඟා වඩින විට කෙනෙසි ආහාර ලැබෙනවා. දැන් මහාන ධර්ම පුරන්නට පුළුවන්. ඒන් බුදුහෝන් කෙරෙහි අනුග්‍රහයෙන් සත්‍ය ක්‍රියා කරමු. බුදුරජාණන් වහන්සේ මේ සත්‍ය ක්‍රියාව කෙරෙව්වේ අඟුලිමාල තෙරුන් වහන්සේ කෙරෙහි අනුග්‍රහයක් වශයෙන් උදව්වක් වශයෙන්. සස් කොට සෙත් කරනු වෙද්දම් නොවේ. ඒ සත්‍ය ක්‍රියාවෙන් සෙත් පැතීම වෙදකමක් නම් නොවේ. මහතෙරුන් මහානුවම් කෙරෙහි කමටහන්ගෙන උන් කල්හි දැන් ඔන්න අඟුලිමාල තෙරුන් වහන්සේට දැන් ආහාර ගැටලුවක් නැහැ. දැන් මහානදම් පුරනවා බණ භාවනා කරනවා. බණ භාවනා කරන විට කමටහන්ගෙන හුන් කල්හි අටවිහි මිනිසුන් මැරූ තැන්ම පහළ වෙයි. සිතට මැවිලා පේන්නේ මොනවාද? අර වනයේ සිට ඝාතනය කරන ලද මිනිසුන්. වහන්සේ දුගීමි බොහෝ දරු බිලිඳුන් නැත්තේමි මට දිවිදෙව. අර ඒ මරණ විට ඝාතනයට ලක්වන විට හඬා වැළපුණු මිනිසුන්ගේ මුහුණු මතකයට එනවා. ඒ කරන ලද ආයාචනා සිහියට එනවා. අනේ මට බොහෝ දරුවන් ඉන්නවා මට ජීවිතය දෙන්න මාව මරන්න එපා කියන ඉල්ලීම්. මරණ බියෙන් වළක්නා පරිදු අත්පා සපන පරිදු අත්පා ගසන ආකාරය ආපාතයට ඉදිරියට මෙවිලා පේනවා. ඔහු විපිලිසර ඇති බොහොම සිත් කම්පිත වෙලා සිත් නොසන්සුන් වෙලා හුන් තැනින් නැගී යති. ඒන් බුදුහු ඔවුනට ඒ ජාතේහි ආභෝහාරික කොට එය නොසිතිය යුතු බව බුදුරජාණන් වහන්සේ බුද්ධි ගෝචරව අඟුලිමාල තෙරුන් වහන්සේට සිහිපත් කරනවා. නැවත උපත තිබෙන බව. දැන් ඒ ගිහි කල කරන ලද සියලු දේවල් අතහරින්න ඒවා අමතක කරන්න. ඒ උපත වෙනයි දැන් ඔබට අලුත් උපතක් තිබෙනවා. මේ ආර්ය ජාතියෙහි උපත පිළිබඳ සිහිපත් කරලා ඔහුගේ සිත උන්වහන්සේගේ සිත සංසුන් කරනවා. එසේ වන්නාහා විදර්ශනා වඩා රාත් බහුගන්නි. රහත් භාවයට වන්නපත් වුණා. පැවිදි වූ තැන් මුල් කොට ආර්ය ක්‍රියා සත්‍ය ආර්ය ජාතීන් සත්‍ය ක්‍රියා කරවූ. පැවිදි වූ තැන් සිට තියෙන උපත සිහිපත් කරලා සත්‍ය ක්‍රියා කරන විදර්ශනා වඩලා අඟුලිමහල රහතුන් වහන්සේ බවට පත් කළා. එකල්හි අඟුලිමල් මහතෙරු නොපමාව මහනුවම් කොට රහත් වූහ. මහතෙරුන් කෙනෙසි හර සිඟණ්ඩ නුවරවන් කල්හි බලන්න මේ කර්මඵලයේ විපාකය රහත් භාවයට පත් උනත් මෙලොවදී කරන ලදී කර්ම විපාකය උන්වහන්සේ පිටුපස එන හැටි.
සිගන්නට නුවරවන් කල්හි කපුටු බලු ආදීන් නිරනා සඳහා කපුටන් බල්ලන් නිලවීමට නගරයේ යම් තැනක හීසනක් පමණ තන්හි ඊතලයක් ගිහින් වැටෙන තරම් වට ප්‍රමාණයක දුර ප්‍රමාණයක බල්ලෙක් කපුටෙක් එලවන්න කවුරු හරි කෙනෙක් ගලක් ගැහුවොත් දමාලු දඬු පහන හකුරු දඬු කියලා කියන්නේ ලී කැබලි පහන කියලා කියන්නේ පාෂාණ හකුරු කියලා කියන්නේ බොරළු. එතකොට මේ ලී කැබැල්ලක් ගලක් බොරළු අහුරක් ඒ ආදී ඕනම දෙයක් බල්ලෙකුට කපුටෙකුට ගැහුවද ඒ සියල්ල මහතෙරුන් මෑවෙරෙහි මේ රහතුන් වහන්සේටම තමයි ඇවිල්ලා වදින්නේ. අඟුලිමාල රහතුන් වහන්සේටම තමයි ඇවිල්ලා වදින්නේ. ඔහු මහ සම්සිඳි ඇට දක්වා බුන් නිසින් ලේ වගුරුවමින් බුන් පා ඇතිව හින හිරුණු සිවුරු වෙතිව බුදුන් කරා ගියහ. හැමතැනම තුවාල වෙලා හිස තුවාල වෙලා සිවුරු ඉරිලා මහ සමසිඳිලා ඇට දක්වා තුවාල වෙලා. මොකද ඕනම කෙනෙක් විසි කරන ගලක් මුගුරක් බොරළු අහුරක් ඇවිත් වදින්නේ මේ මහරහතන් වහන්සේට. මොකද මේ කරන ලද කර්ම ඵලවල විපාක. බුදුන් කරා එනම මේ විදියට හිරුණු සිවුරු ඇතිව බුදුරජාණන් වහන්සේ බලන්න කියන වචන බ්‍රහ්මණය අදිවාසනා කරහා බ්‍රහ්මණය අදිවාසනා කරහා. මෙතන බ්‍රහ්මණය කියලා ආමන්ත්‍රණය කරන්නේ අඟුලිමාල මහරහතන් වහන්සේට. උන්වහන්සේගේ බ්‍රහ්මණ වංශය සිහිපත් කරලා අදිවාසනා කියන්නේ ඉවසන්න. යම් කමක් හුගේ විපාකයෙන් සසද සිටියහොත් නොඑක්වා දසදහස් නිරයා පස්සී ඒකම් හුගේ විපාකතෝ මේ අත්වෙහි විඳිති. ඕනෑම කර්මයක විපාක මේ ආත්මයේදීම විඳින්න සිද්ධ වෙනවා. ඔබ රහත් වෙච්ච කෙනෙක් නිසා ඔබ මේන් පසු ඔබට උපතක් නොමැති නිසා ඔබ ඒ සියලු විපාකයන් මේ ආත්මයේදීම විඳින බව පැහැදිලි කර දෙනවා. එතනදී මේ අවසාන ඡේදයේදී තියෙන්නේ ඒ බුද්ධ දේශනාවේ කිසියම් සාරගර්භ ධර්ම කරුණු විශේෂයක්. මූලික කතාව මේන් අවසන් වෙනවා. අහිංසක නැමැති කුමරාගේ උත්පත්තියේ සිට අඟුලිමාල මහරහතන් වහන්සේගේ කතාව දක්වා වන කතාව මේන් අවසන් වෙනවා. මේ අවසාන ඡේද දෙකේදී තිබෙන්නේ ධර්ම කරුණු විග්‍රහයක්. ඒ තරම්ම ඍජුව අපගේ විචාර ප්‍රශ්න වලටවත් අපගේ ප්‍රධාන ධාරණාවටවත් ඒ තරම් අදාළ වන්නේ නැහැ. හොඳයි, එසේනම් මා ඔබට මේ අවසන් කරේ අඟුලිමාල දමනයේ කතාව. දැන් මා සූදානම් මෙතන සිට ඊළඟ වීඩියෝ වලින් ඔබට අඟුලිමාල දමනයෙන් ඔබට යොමු වීමට නියමිත විචාර ප්‍රශ්න පිළිබඳ සාකච්ඡා කරන්නට දරුවනේ දිගින් දිගටම රැඳී සිටින්න දරුවන්ට සිංහල පාඩම් මාලාව සමග අපේ channel එක subscribe කර ඔබට අවශ්‍ය පාඩම් දිගින් දිගටම ලබා ගන්න නරඹන්න. හොඳයි, ඔබට එහෙමනම් සුබ දවසක්, ජයග්‍රාහී හෙට දවසක් ඔබට ආයුබෝවන්.